මේක නම් ජීවිතේ එකපාරක් හරි ගන්නම ඕන එක්ස්පීරියන්ස් එකක්. සිංහරාජ බෝඩ් එකට ගිහිල්ලා සීතලම සීතල වතුර තියෙන ලස්සන දිය පාරක් ගාව ලීයෙන් හදපු කොටේජ් එකක ආරක්ෂාවත් උපරිම තියෙන සියලුම පහසුකමුත් තියෙන මේ වගේ සුන්දර පරිසරයක ඔයාලත් එක දවසක් හරි ගත කරන්නම ඕනේ. ඒ වගේම තමා මෙතනට එන පාරත්. තේ වත්තක් මැදින් ඔෆ් රෝඩ් පාරක දිය කඩිති පාස් කරමින් එන ඒ ගමන හරිම සුන්දරයි. සුන්දරයි කියලා බඩගිනි ඉන්න බෑනේ. ඒක හින්දා අපිට බ්‍රෙක්ෆාස්ට් එකයි ලන්ච් එකයි ඩිනර් එකයි ඒවට ඩෙසර්ට් එකයි ඊවිනිං ටී එකයි බෙඩ් ටී එකයි මේ ඔක්කොම මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවා. ඊට අමතරව මොනවා හරි හදාගන්න ඕන නම් ඒකත් මෙයාලට කියලා හදාගන්න පුළුවන්. අපි නම් ආවේ අපේ ඇනිවර්සරි එක සමරන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන හැම දෙයක්ම අපි එනකොට අරගෙන ආවා. ඉතින් මෙන්න මෙහෙම තමයි අන්තිමේදී අපේ ඇනිවර්සරි එක සැමරුවේ. ඔයාලගේ ජීවිතේටත් මේ වගේ ලස්සන මතකයක් එකතු කරගන්න දෙනියායේ තියෙන ෆොරස්ට් රිට්‍රීට් එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන්ම ගන්න..